එක දීලා පොරොන්දු කාලෙටන්නේ පවලංගු අනේ වෙන්නේ පතව සුනංගු පබ්ජි කඩකාර කෙල්ල නටන වතරු ඉල්ල බැංකුව කාලා කොල්ල අහුනේ නෑ නිකෙගේ බෙල්ල අල්ලේ නටන වනේවා හල්ලු වෙන වනේ චීනෙට කිට්ටු මුට පිස්සු පර වෙලා පිපුණකෝ පොට්ටු ඔයා දුන්න 2000ට මත්තු ඩොලරය තව ඉස්සුස වට කරගෙන රස්සුරොත්ෙන් කෙල කරගත්තු ඒක Manike මගේ හිතේ share කරන්න like කරන්න comment කරන්න අමතක කරන්න එපා ඉක්මන් කරන්න